සුපුරුදු විදිහටම ආයිබෝවන් කියලා ආදරයෙන් පිළිගන්නවා කුවකෝකොන් අම්මාගේ ආදරණීය රසමැදුරට. ඔන්න මම අදත් ඔයාලට අරගෙන ආවා රස ගුණ පිරි බණ්ඩක්ක සලාදයක් හදාගන්නේ කොහොමද කියලා. විශේෂයෙන්ම බණ්ඩක්ක කියන්නේ අපේ ශරීරයේ අස්තිවල කාටිලේජ වර්ධනයට ගොඩාක් ඉවහල් වෙන එළවලුවක්. ඉතින් මේ එළවලුවෙන් ඇඟට ලැබෙන විශ්මිත ගුණ ටික ඒ විදිහටම තියාගෙන අපි අද හදාගමු කටට රසට ඇඹුල් රසට රසම රස සලාදයක්. හදාගන්න හරිම පහසුයි. බලමු අපිට මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. බණ්ඩක්ක කරල් 10ක් විතර සෝදලා පිරිසිදු කරගෙන තියෙනවා. තක්කාලි ගෙඩියක් සිහින් කොටු හිටින විදිහට කපාගෙන තියෙනවා. බීලුණු ගෙඩියක් අවමිරිස් කරලක් සිහින් වෙන්න ලියාගෙන තියෙනවා. ඒ වගේම දෙහි බෑයක් පොල් කිරි මිලිලීටර් 10ක් විතර මම මෙතන සෝදානම් කරගෙන තියෙනවා. ඒ වගේම ලුණු ගම්මිරිස්. මෙතනදි මතක් කරන්න ඕනේ පොල් කිරි අත්‍යවශ්‍යම නැහැ. නමුත් මේ පොල් කිරි ටිකක් එකතු කරගත්තාම අපේ සැලඩ් එකට අමුතුම රසයක් එකතු වෙනවා. මුලින්ම අපි ස්ටීමර් එකේ උඩ කොටසට බණ්ඩක්ක කරල් ටික මේ විදිහට අතුරගමු. පුළුවන් තරම් උත්සාහ කරන්න බණ්ඩක්ක කරල් එක උඩ එක හිටින්න නැති වෙන්න අතුරගන්න. මේ වෙලාවේ ස්ටීමර් එකේ වළඳට අපි වතුර ටිකක් දාලා ලිපේ තියාගමු. ඒත් එක්කම මේකට අපි තව ලුණු චූට්ටක් එකතු කරගමු. ඔයාලා වතුර එක උතුරනකොට ස්ටීමර් එක උඩින් බණ්ඩක්ක ටික තියාගන්නවා නම් හරියටම විනාඩි 3-4 ඇතුළත ලිප ඕෆ් කරගන්න. වතුර එක උතුරන්න කලින් බණ්ඩක්ක ටික ස්ටීමර් එක උඩට තියලා පියනකින් වහනවා නම් හරියටම විනාඩි 5කින් විතර වගේ ලිප ඕෆ් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම ස්ටීම් කරගත්ත බණ්ඩක්ක ටික. බලන්නකෝ කරල් එහෙම්මම තියෙනවා. කොළ පාට ගතිය එහෙම්මම තියෙනවා. දැන් අපි මේ තඹගත්ත බණ්ඩක්ක ටික පුංචි වෙලාවක් තියලා කෑලි වලට කපා ගමු. බණ්ඩක්ක ටික මේ වගේ අඩු වෙලාවක් ස්ටීම් කරගත්තාම කපනකොට කෑලි වලට කැඩෙන්නේ නැහැ. මේට වඩා වැඩි වෙලාවක් ඔයාලා ස්ටීම් කරගත්තොත් සමහර විට බණ්ඩක්ක ටික කෑලි කපනකොට පුංචි පුංචි කෑලි වලට කැඩිලා යන්න තියෙන ඉඩකඩ වැඩි. ඒ වගේම බණ්ඩක්ක කරලේ තියෙන ගුණය අඩු වෙන්න බලනවා. මේ විදිහට ඔයාලට පහසු ප්‍රමාණයට කෑලි කපා ගන්න. මතක තියාගන්න ගොඩක් ලොකුවට කපන්නත් එපා, ගොඩක් පුංචිවට කපන්නත් එපා. ලුණු ඇඹුල් හොඳට උරන ප්‍රමාණයට කෑලි වලට කපා ගන්න. ඒත් එක්කම කපාගත්ත බීලුණු ගෙඩිය, තක්කාලි ගෙඩිය, අවමිරිස් කරල සැලඩ් එක හදාගන්න සුදුසු බෝල් එකකට එකතු කරගන්න. සැලඩ් එකට අවශ්‍ය කරන ලුණු, ගම්මිරිස් එකතු කරගන්න. මතක තියාගන්න බණ්ඩක්ක කරල් වලට අපි ලුණු ටිකක් එකතු කරලා තියෙන්නේ. ඒ වගේම අවමිරිස් කරලා එකතු කරනවා. අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස් එකතු කරගන්න. ඒත් එක්කම අවශ්‍ය ප්‍රමාණයට දෙහි ඇඹුල් ටිකකුත් එකතු කරගන්න. දැන් ඔයාලට පුළුවන් සෝදානම් කරගත්ත පොල් කිරි ටික ඔයාලා කැමති නම් මේකට එකතු කරගන්න. දැන් මේ සියල්ලම හොඳින් කවලම් වෙන විදියට හොඳට කවලම් කරගන්න. ඔයාලා කැමති නම් අතින් උනත් මේක අනාගන්න පුළුවන්. තවත් පුංචි දෙයක් බණ්ඩක්ක ටික එකතු කරන්න කලින් තමා මේක මේ විදිහට හොඳට කවලම් කරගන්නේ. ඕන්න දැන් අපි බණ්ඩක්ක ටික මේකට එකතු කරගමු. බණ්ඩක්ක කෑලි ටික එකතු කරගත්තට පස්සේ මේක කවලම් කරනකොට ගොඩක් පරිස්සමින්. මොකද බණ්ඩක්ක කෑලි ටිකට හානියක් සිද්ධ වෙන්නේ නැති වෙන්න අපි මේක කවලම් කරගන්න ඕනේ. ඒ වගේම සාදගත්ත මිශ්‍රණයේ ලුණු ඇඹුල් රස බණ්ඩක්ක කෑලි වලට හොඳට දැවටෙන්න අවශ්‍යයි. ඒ නිසා මෙන්න මේ විදිහට ගෑරුප්පුවක් මාර්ගයෙන් ඔයාලට පුළුවන් මේක හොඳට කවලම් කරලා රස බලන්න. ඉතින් ඔන්න ඔච්චරයි අපේ බණ්ඩක්ක සැලඩ් එක. හරිම ලේසියි, හරිම පහසුයි, හරිම රසයි. ඒ වගේම හරිම ගුණදායකයි. දැන් ඔයාලටත් පුළුවන්
ඔයාලගේ ගෙදර බණ්ඩක්ක වලින් මේ විදිහට අලුත් වෙනසකුත් එක්ක කෑමට. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාලා ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් කෝකෝ කොන්නම්මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්වම සබ්ස්ක්‍රයිබ් කරලා කෝකෝ කොන්නම්මාට අලුතෙන් එකතු වෙන අලුත් වීඩියෝස් වල නොටිෆිකේෂන් ඉක්මනින්ම ගෙන්න ගන්න ළඟම තියෙන බෙල් එකත් ක්ලික් කරන්න. අපි තවත් මේ වගේ අලුත් රසබර වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.